හොඳයි බොහොම ස්තුතියි වෙබ්කොම් ආයතනයේ මහත්මීන්ගෙන් අවසරයි ඒ වගේම මේකට සහභාගී වෙන හම්බන්තොට කලාප අධ්‍යක්ෂකතුමිය ඕපී නීලානි මහත්මිය ඒ වගේම තොරතුරු තාක්ෂණ අධ්‍යක්ෂකතුමා කාංචන රන්තුංග මහත්මයා ඒ වගේම CRC ආයතනයේ ප්‍රධානී එම්.එම්. රාසික් මහතා ඇතුළු සියලුම දෙනාගෙන් අවසරයි ඒ වගේම සියලුම දෙනාට සුබ උදෑසනක් අපි බෝලාන මධ්‍යමහාවිද්‍යාලයේ වෙබ් ඩෙවලොපින් ටීම් එකේ සියලුම සිසුන් අපිට ඇත්තටම සහභාගී කරගන්න සම්බන්ධ කරගන්න අමාරු වුණා පහුගිය දින 10ක වගේ කාලය තුල. ඒකට ප්‍රධානම ගැටලුව වුණේ ඇත්තටම කොවිඩ් ප්‍රශ්නටත් වඩා තාක්ෂණික ගැටලුව. කොහොම හරි ඇත්තම අපිට බහුතරයක් ඒ කියන්නේ සිසුන් 7 දෙනෙක් විතර සහභාගී කරගන්න හැකියාව ලැබුණා 10 දෙනාගෙන්. ඉතින් ඔවුන්ගේ උත්සාහයෙන් පාසලේ වෙබ් අඩවි අපි නිර්මාණය කරා. ඉතින් මම මුලින්ම ආරාධනා කරනවා පාසලේ චමෝත් විදුරට ප්‍රසන්ටේෂන් එක ආරම්භ කරන්න. චමෝත්. ස්තුතියි. සුබ දේශනක්. මම බෝලාන මධ්‍යමහාවිද්‍යාලයෙන් චමෝත් විදුර. මේනේ අපි අපේ පාසල් බඩවියේ මුල් පිටුවේ කියන හෝම් පේජ් එකේ මේකේ මුලින්ම උඩම තියෙනවා අපේ පාසල එක්ක සම්බන්ධතා පවත්වන්න පුළුවන් විදිය අපේ පාසලගේ contact number එකක් email එකක් තියෙනවා. මේ දෙකෙන් පුළුවන් අපේ පාසල හා සම්බන්ධ වන්න. ඒ වගේම මේ තියෙන අපේ පාසලේ මෙහෙවර ඒ වගේම දැක්මක් තියෙනවා. අපි මේක සිංහල ඉංග්‍රීසි කියන භාෂා දෙකෙන්ම මෙතෙක් ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම මෙතන බෝලාන මධ්‍යමහාවිද්‍යාලයේ මේ PTM පිළිබඳ කුඩා විස්තරයක්. ඒ වගේම මේ තමයි අපි බෝලාන මධ්‍යමහාවිද්‍යාලයේ සම්ප්‍රදායන් ඇතුළත් කරලා තියෙනවා. ඒ වගේම මෙතන මේ රීඩ් මොක්ෂන් එකෙන් ගියාම අපිට බෝලාන විද්‍යාලයේ මූලික තොරතුරු විග්‍රහය ගන්න පුළුවන්. ඒ වගේම පාසලේ නම, පාසල ආරම්භ වූ දිනය, ඒ වගේ අතීත තොරතුරු කිහිපයක් සහ පාසලේ සතු භූමි ප්‍රමාණය වැනි තොරතුරු කිහිපයක් ලබා ගන්න පුළුවන්. ඒකම මෙතන නැවතත් පාසලේ දැක්ම හා මෙහෙවර තියෙනවා. ඒ වගේම පාසල් ගීතය, ඒ වගේම පාසලේ ලාංඡනය සහ ආදර්ශ පාඨය තියෙනවා. ඒ වගේම පාසලේ කොඩිය, ඒ වගේම පාසලේ නිල වර්ණය. අපේ පාසලේ නිල වර්ණ ලෙස යොදාගන්නේ තද නිල් පාට සහ කහ පාට. ඒක හැමතැනට අපේ ටයි එකට ඉතින් අපේ කොඩිය හැමදේටම යොදාගෙන තියෙන මේ පාට දෙක. ඒ වගේම අපේ පාසලේ නිල ඇඳුම. ඉතින් අපේ පාසලේ නිල ඇඳුම අපේ පාසලේ ක්‍රියාත්මක වන්නේ ද්විතීයික අංශයක් පමණක් නිසා 6-9 ශ්‍රේණි දක්වා මේ ඇඳුම. ඒ වගේම 10-13 දක්වා මේ ඇඳුම. ඒ වගේම 6-13 ගැහැණු ළමුන් සඳහා මේ ඇඳුම. ඒ වගේම පාසලේ නිවාස මේ තමයි අපේ පාසලේ නිවාස. පාසලේ නිවාස තුනක් තියෙනවා. ඒ තමයි මේ. ඒ වගේම අපි යන් අපේ පාසලේ විනය නීති වලට. මේ තියෙන අපේ පාසලේ විනය නීති. කොවිට අනෙක් පාසල් වලට පොදු විනය නීති ටිකක් සහ අප පාසලට අනන්‍ය වූ විනය නීති රීතිද අපි මෙතනට ඇතුළත් කරලා තියෙනවා. අපේ මුල් පිටුවට යම්. එහම අපේ මුල් පිටුවේ මෙතන යටට ගියාම අපේ දැන්වීම් පූර්ව තියෙනවා. අපේ මේ දැන්වීම් පූර්වයේ අපේ පාසලට නවීන බලගැන්වීම් ටැබ් 93ක් හම්බුණා. ඒ වගේම අපේ ඉස්කෝලේ අභ්‍යන්තර ජාලකරණ පද්ධතියක් ස්ථාපනය වෙමින් පවතිනවා. ඒ වගේම අපේ බෝලාන මධ්‍යමහාවිද්‍යාලයේ 2021 6 සිට ජාතික පාසලක් වුණා. ඒ වගේම මෙතන එහා පැත්තේ තියෙනවා ශිෂ්‍යයෙක් විදියට ගොඩක් වැදගත් වෙන වෙබ්සයිට් වල ලින්ක්ස් ටිකක්. ඒ වගේම මේ තියෙන අපේ පුවතක්. ඒ කියන්නේ මෙතන අපිට තියෙන ලේටස්ට්ම නිවුස් එක විදියට ගන්න පුළුවන් අපේ ඉස්කෝලේට දාලව 2020 A level result එක තියෙනවා. ඉතින් අපිට මෙතන ඉඳන් කතා බහ කිරීමට තියෙන්නේ අධ්‍යයන මෙනුව. අධ්‍යයන මෙනුව කතා බහ කිරීම සඳහා මම ශෂීන්ට ආරාධනා කරනවා. ස්තුතියි චමෝත්. මම බෝලාන මධ්‍යමහාවිද්‍යාලයෙන් ශෂිනි චමත්කා. අපිට කතා කරන්න තියෙන අධ්‍යයන මෙනුව ගැන. අපේ පාසලේ ක්‍රියාත්මක වෙන්නේ ද්විතීයික පමණයි. ඒ නිසා විෂයමාලාව යටතේ අපි අපස උසස් පෙළ සහ අපස සාමාන්‍ය පෙළ විෂය ධාරාවන් ඇතුළත් කරලා තියෙනවා. ඊළඟට අපි කතා කරන්න යන්නේ පරිපාලනය ගැන. පරිපාලනය යටතේ අපි පරිපාලන ව්‍යුහය ඇතුළත් කරලා තියෙනවා ඉස්සෙල්ලම. ඊළඟට පරිපාලන කමිටුවට අපේ පාසලේ විදුහල්පතිතුමා, නියෝජ්‍ය විදුහල්පති දෙපළ සහ ගුරු මණ්ඩලයේ කිහිප දෙනෙක් අපි ඇතුළත් කරලා තියෙනවා උන්ගේ දත් සමග. ඊළඟට අපේ පාසලේ කාර්ය මණ්ඩලය ඒ යටතේ විදුහල්පතිතුමාගේ පණිවිඩය අපි ඇතුළත් කරලා තියෙනවා. ඒ වගේම අපේ පාසලේ නියෝජිත විදුහල්පතිතුමාගේ පණිවිඩයත් අපි ඇතුළත් කරලා තියෙනවා.
අධ්‍යයන කාර්ය මණ්ඩලය යටතේ අපේ පාසලේ මේ වෙනකොට 60කට ආසන්න ගුරු ගෞතම සංඛ්‍යාවක් සේවය කරනවා. නමුත් දත්ත ලබා ගැනීමේ අපහසුතාවයක් නිසා අපි 10 දෙනෙකුට ආසන්න සංඛ්‍යාවකගේ විතරයි දත්ත ඇතුළත් කරලා තියෙන්නේ. අනධ්‍යයන කාර්ය මණ්ඩලය යටතේ අපේ පාසලේ 15කට ආසන්න සංඛ්‍යාවක් සේවය කරනවා. නමුත් තාක්ෂණික පහසුකම් නොමැතිවීම සහ දත්ත ලබා ගැනීමේ යම්කිසි අපහසුතාවයක් නිසා අපි 10 දෙනෙකුට ආසන්න සංඛ්‍යාවකගේ විතරයි දත්ත ඇතුළත් කරලා තියෙන්නේ. ඊළඟට අපේ පාසලේ ශිෂ්‍ය නායක මණ්ඩලය වර්තමාන ශිෂ්‍ය නායක මණ්ඩලය අපේ පාසලේ 66 දෙනෙකුගෙන් සමන්විත වෙනවා. අපි ඔවුන්ගේ නම සහ අදාළ ශ්‍රේණිය ඇතුළත් කරලා තියෙනවා. ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ ශිෂ්‍ය කාර්යසාධනය හා සිසුන් ඇතුළත් කිරීම. නමුත් කාල වේලාව සම්බන්ධයෙන් වගේම තොරතුරු ලබා ගැනීම සම්බන්ධයෙන් ගැටලු මතුවුන නිසා අපි ඒක සම්පූර්ණ කරලා නැහැ. ඊළඟට අපි කතා කරන්න යන්නේ පුවත් හා විශේෂ අවස්ථා කියන මෙනු එක ගැන. ඒ යටතේ අපි අපේ පාසලේ උසස් පෙළ ප්‍රතිඵල සංග්‍රහය ඇතුළත් කරලා තියෙනවා. ප්‍රදේශයේ උසස් පෙළ ප්‍රතිඵල අතින් ඉස්සරහින් ඉන්න පාසල් අතරින් බෝලාන මධ්‍ය මහාවිද්‍යාලයත් ප්‍රමුඛ ස්ථානයක් ගන්නවා. ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ ජයග්‍රහණ මෙනු එක ගැන. කොට්ටාස කලාප දිස්ත්‍රික් පළාත් සමස්ත ලංකාව වගේම ජාත්‍යන්තර මට්ටමේ ජයග්‍රහණ රැසක් බෝලාන මධ්‍ය මහාවිද්‍යාලය මේ වෙනකොට අත් කරගෙන තියෙනවා. ඒ නිසා අපි යටතේ 2019 කියෝ ඉන්ටර්නැෂනල් ඉනෝවේෂන් එක්සිබිෂන් ඉන් සවුත් කොරියා තරඟාවලියේ ශ්‍රී ලංකාව නියෝජනය කරමින් දෙවන ස්ථානය ලබාගත් සොයිරාගේ සහ 2019 ඉන්දුනීසියානු නවනිපැවුම් තරඟාවලියේ ප්‍රථම ස්ථානය දිනාගත් සහෝදරයන් දෙදෙනාගේ ඡායාරූප ඇතුළත් කරලා තියෙනවා. ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ සමාජ හා සංවිධානය කියන මෙනු එක ගැන. ඒ ගැන කතා කරන්න මම අපේ පාසලේ ලක්ෂිත සොයිරාට අවස්ථාව ලබා දෙනවා. සූරිශාසිනී අපි ඊළඟට කතා කරන්න යන්නේ සාකච්ඡා කරන්න යන්නේ සමාජ හා සංවිධානය යන මෙනු එක ගැන. මේ මෙනු එකේ යටතේ කරලා තියෙනවා පරිසර නියෝජන කණ්ඩායම සහ ඒ පිළිබඳ අපේ පාසලේ කෘෂිකර්ම ගුරුතුමගේ පණිවිඩය ඇඩ් කරලා තියෙනවා. ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ ගැලරිය ගැන. මේ මෙනු යටතේ අපි ඇතුළත් කරලා තියෙනවා අපේ පාසලේ ගෙවතු අලංකරණ කටයුතු වල ඡායාරූප කිහිපයක්, පාසලේ විශේෂ උත්සවයක ඡායාරූප කිහිපයක් සහ වෙසක් කලාපයේ ඡායාරූප කිහිපයක්ද මේ මෙනු සඳහා ඇඩ් කරලා තියෙනවා. පසුව තියෙන්නේ අප හා සම්බන්ධ වෙන මෙනු යටතේ මේ මෙනු යටතේ අපි පණිවිඩ යොමු කරන්න කියලා වෙනම පේජ් එකක් නිර්මාණය කරලා තියෙනවා. ඒකට ඔබගේ පණිවිඩ යොමු කරන්න පුළුවන්. ඊට යටින් තියෙන්නේ පාසලේ මැප් එක ඩිස්ප්ලේ වෙනවා. අපේ කන්ටෙන්ට්ස් ටික මෙතනින් නිමා වෙනවා. අපි අපගේ වෙබ් එක ඉස්සරහට ඩෙවලොප් කරන්න හා තව ඩීටේල්ස් අප් කරන්න බලාපොරොත්තු වෙන ස්තුතියි. කරුණා කරලා වෙබ්කොම් ආයතන අපිට තව එක මිනිත්තුවක කාලයක් ලබා දෙන්න. පාසලේ IT යුනිට් එකක් විදියට අපි ලබපු ලොකුම ජයග්‍රහණය තමයි මේක සිසුන් විසින්ම නිර්මාණය කරපු එක. මොකද මේක එයාලගේ පළවෙනි වෙබ්සයිට් එක. ඒ වගේම ඒක පාසල ගැන කියවෙන වෙබ්සයිට් එකක් වීමත් මම හිතන්නේ එයාලට මහඟු දෙයක් වුණා. ඒ වගේම තමයි එයාලගේ පළවෙනි ඔන්ලයින් ප්‍රසන්ටේෂන් එකක් මේක. ඉතින් ඔවුන් මේ ලබාගත් දැනුමට වඩා මම හිතන්නේ විශේෂයෙන්ම ඔවුන් ලබාගත් අත්දැකීම මම හිතන්නේ ඒක මිල කරන්න බෑ. මොකද මේ වෙබ්සයිට් එක ඇතුලේ සමහර තැන්වල ඇත්තටම එයාලට සෝස් කෝඩ් එක පවා වෙනස් කරන්න සිදු වුණා කිව්වට වඩා නිවැරදිව මම හිතන්නේ සෝස් කෝඩ් එක වෙනස් කරන්න අවස්ථාව ලැබුණා. ඉතින් එයාලා සෝස් කෝඩ් එක කියන්නේ මොකද්ද කියලා දන්නවා. ඒ වගේම සෝස් කෝඩ් එක වෙනස් කරාම අවුට්පුට් එක වෙනස් වෙනවා කියන එකක් දන්නවා. හැබැයි කොහොමද මෙන්න මේ කියන ක්‍රියාවලිය වෙබ් පේජ් එකක් ඇතුලේ ඇප්ලයි වෙන්නේ කියන එක ඇත්තටම එක්ස්පීරියන්ස් කරේ මෙතනදී. ඉතින් මේ සමස්ත ක්‍රියාවලිය මම හිතන මාස 2ක් වගේ කාලයක් තුල වෙබ්කොම් ආයතනයෙන් ලොකු කැපකිරීමක් කරලා තමයි සිසුන් මේ තත්ත්වයට ගෙනාවේ. ඉතින් ඇත්තට මේක මිල කරන්න අමාරුයි. ඉතින් මේ සියලුම කාර්ය වෙනුවෙන් බෝලාන මධ්‍ය විද්‍යාලය වෙනුවෙන් වෙබ්කොම් ආයතනයට අපගේ ගෞරවනීය ස්තුතිය පුද කර සිටිනවා. ඒ වගේම මින් ඉදිරියට ප්‍රසන්ටේෂන් එක කරන්න තියෙන අපේ සහෝදර අනෙක් පාසල් වලටත් අපි සුබ පතනවා. බොහොම ස්තුතියි.